වදුරු රජා. ඝන කැලෑවක් මැද පිහිටි දැවැන්ත අඹ ගසක් ඇසුරු කරගනිමින් බලසම්පන්න වදුරු රජෙක් සිය රංචුව සමග ඉතා සාමකාමීව ජීවත් විය. පරෙස්සමෙන් අනුභව කළ යුතු අඹ ගෙඩි පමණක් අනුභව කරන ලෙසත්, අඹ ගස ඉතා හොඳින් ආරක්ෂා කරන ලෙසත් වදුරු රජු සිය රංචුවට නුවණින් යුතුව උපදෙස් ලබා දුන්නේය. දිනක් බලවත් මිනිස් රජෙකුට මෙම අඹ ගස හමු වූ අතර, ඔහු එම වදුරු රංචුව අල්ලා ගැනීමට සැලසුම් කළේය. එල්ල වී ඇති අනතුර දුටු නිර්භීත වදුරු රජු, තම රංචුව බේරා ගැනීම වෙනුවෙන් තමන්ගේ ජීවිතය පූජා කිරීමට තීරණය කළේය. වදුරු රජුගේ මෙම අසීමිත කරුණාව සහ නිර්භීතකම දැක පැහැදුණු මිනිස් රජු, වහාම ප්‍රහාරය නතර කරන ලෙස තම සෙබළුන්ට අණ කළේය. ප්‍රඥාවෙන් සහ කැපකිරීමෙන් යුතුව පාලනය ගෙන ගිය සැබෑ නායකයෙකු ලෙස, වදුරු රජුගේ නාමය එම වනාන්තරය තුළ සදාකාලිකවම රැඳී පැවතුණි.